ඔයාගේ වාහනේ ඔයා ගමනක් යනකොට එක රෝදයක් වාහනේ ගියර් බොක්ස් එකෙන් ගැලවිලා අනතුරක් වෙනවට ආස නෑ නේද? එහෙනම් මේ වීඩියෝ එක බලන්න. ඔයත් කාර් එකක් පදින කෙනෙක් නම් අනිවාර්යයෙන් මාසෙකට සැරයක්වත් වාහනේ යට රිංගලා බලන්න. ඔයිල් ලීක් තියෙනවද? CV boot එහෙම කැඩිලද කියලා. මොකද වාහනයකට CV joint එක කියන්නේ ආරක්ෂාකාරී ගමනකට අත්‍යවශ්‍ය උපාංගයක්. CV boot එක කියන්නේ CV joint එකේ තියෙන ග්‍රීස් ටික එළියට ඒම සහ පාරේ තියෙන දූවිලි, මඩ වැනි දේවල් CV joint එක ඇතුළට ඒම වළක්වන අත්‍යවශ්‍ය කොටසක්. ඒ නිසා CV boot එක කැඩිලා තියෙනවා දැක්කොත් ඉක්මනින්ම මාරු කරගන්න. මතක ඇතිව පරණ CV grease ටික සම්පූර්ණයෙන්ම ඉවත් කරලා අලුත් ග්‍රීස් පුරවන්න. එහෙම නැති වුණොත් ඔයාගේ වාහනේ CV joint එක වැලි වලට කැපිලා යනකන් ඔයා දන්නේ නෑ. ඒ වගේම අලුතින්ම CV joint එකක් ඔයාට දාන්නම වෙනවා. ඉතින් මේ වගේ දේවල් දැනගන්න අපේ channel එකට එකතු වෙන්න subscribe button එක ක්ලික් කරන්න.